Hi guys, ඉතින් ඔන්න ගෙනලා තිනවා අදත් කස්ටමර්ස්ලා දාපු ඕඩර් වගේකට යන අයිටම් වගයක්. මෙන්න අපි කරලා තියෙනවා අලුතෙන්ම ඩබල් ඒ එක. ඉතින් මේක සිල්වර් කලර් එකකින් එන්නේ වටේ ෆ්‍රේම් එක. බලන්න ඒක හරිම ලස්සනයි. ඉතින් මේ තියෙන්නේ කස්ටමර්ස්ලා දාපු ඕඩර්ස් වගයක්. ඉතින් අද මේ රෙඩි වෙන ගමන් තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඩබල් ඒ එක වගේම ඒ වගේම ජපන් ලෝගෝ එක තියෙනවා. ඉතින් මේකෙත් අලුත් එකක් එන්න ඉස්සරහට අපි පෙන්නන්නම්, අලුත් එකක් එන්න තියෙනවා. රයිට්. ඉතින් මේ ලෝගෝ එක ඔයගොල්ලන්ටත් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඩබල් ඒ එක ඔයගොල්ලන්ටත් ගන්න පුළුවන්. මේක තියෙන්නේ කේබල් ටයි එකක් හරහා ෆික්ස් කරන්න තියෙන්නේ. තමයි ඩබල් ඒ ස්ටීල් ඉල්ලන අයට මෙන්න තියෙනවා ඩබල් ඒ ස්ටීල් එක. ඉතින් මේක ගොඩක් අය ඉල්ලනවා, ගොඩක් අය හොයනවා, සමහර අය ලොකු ලොකු ගණන් වලට ගන්නවා මේක. ඉතින් මේකත් අපි ගාව තියෙනවා, ඕන තරම් ස්ටොක් තියෙනවා. මේ කස්ටමර් කෙනෙක්ට යවන ඕඩර්ස් වගයක් තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඩබල් ඒ එකේ ලොකු සයිස් එක. මෙන්න ඒකත් තියෙනවා අපි ගාව. ඉතින් මෙන්න තියෙනවා තවත් බැච් දෙකක්. ඉතින් මේකත් කස්ටමයිස් යන බැච් එකක්. මේ වගේ වෙහිකල් වලට බැච් ඕනේ නම් අපිට කතා කරන්න, WhatsApp එකට මැසේජ් එකක් දාන්න.